පළතුරු මෙච්චර හොඳ පළතුරු එකක් රිසර්ච් එකෙන් ප්‍රූෆ් කරපු එක, හෙල්ත් එකට වෙරි ඉම්පෝටන්ට්. මොනවද? ඒකට නමක් කියනවා super food. Super food and fruits of paradise එහෙමත් නමක් කියනවා. ඒක මොකද කරන්නේ? ඔළුවේ ඉඳලා කකුල වෙනකන් හෙල්ත් බෙනිෆිට් එකක් තියෙනවා. වර්ල්ඩ් වයිඩ් හැම තැනම තියෙනවා. ඒ වගේ ඒ රෙඩ් වයින් අපි ග්‍රීන් ටී බොනවා නේද? හෙල්ත් හොඳ වෙන්න ඕනේ කියලා. ලෙඩෙන් බේරෙන්න ඕනේ කියලා. තුන් කොනයක් වැඩිලු මේක. අරට වඩා තුන් කොනයක් වැඩිලු. හරි. දැන් ඔළුවේ බ්‍රයින් එකේ මොනවද කරන්නේ? ඇක්ටිවිටීස් වැඩි කරනවා, මෙමරි එක වැඩි කරනවා. අපි කන පාත්වේ වලින් මොනව කරන්නේ? ඒක tend to fiber තියෙනවා. ඒ නිසා කෑම ජීර්ණ වෙන්න වේගෙ වැඩි. ඒ නිසා ටොයිලට් ප්‍රශ්නෙත් නෑ, ජීර්ණෙත් හොඳට වෙනවා. හරි. ලේඩීස් එකට බ්‍රෙස්ට් එකට කැන්සර් එක අඩු කරනවා. ලේඩීස් පිරිමි ඔක්කොම හાર્ට් එක බේරෙනවා. ඔක්කොමගේ ප්‍රතිශක්ති වැඩි කරලා, ලේ යන ගම වැඩි කරලා, පර්ෆෝමන්ස් ඇක්ටිවිටීස් ඔක්කොම වැඩි කරලා වේගෙන් ඉන්න පුළුවන් විදියට හදා ගන්න පුළුවන්. ජොයින්ට් එකෙන් ඔස්ටියෝ ආර්තරයිටිස් ජොයින්ට් කෙක්කුම තියෙනවනේ, ඒක අඩු කරනවා. පිරිමිගේ අර ප්‍රොස්ටේට් කියලා එකක් තියෙනවා ලිංගික සම්බන්ධයෙන්. ඒකෙන් කැන්සර් එක එන එක වළක්වනවා. දියවැඩියාව එන එක වළක්වනවා, කැන්සර් එන එක වළක්වනවා. අර අල්සීමර්ස් ඩිසීස් කියලා එකක් තියෙනවා, අමතක වෙන එක. තැන අමතක වෙනවා, වෙලාව අමතක වෙනවා, තමන් කවුද කියලා අමතක වෙනවා. ඒකත් වළක්වනවා. දැන් ඒ වගේ දේවල් ඔක්කොම කරන ෆෘට්ස් එකක් තියෙනවා. ඒ මොකද? ඒක තමයි පොමොග්‍රනේට්.